ගොඩනගමු ශ්‍රී ලංකා යන තේමාව යටතේ මෙවර 78 වන නිදහස් දිනය පෙබරවාරි 4 වෙනිදා පැවැත්වීමට සියලු දේ සූදානම්. මෙවර ත්‍රිවිධ හමුදාව සහ ජාතික ශිෂ්‍ය භට බලකාය, ඒ වගේම පොලිසිය, සිවිල් ආරක්ෂක බලකායේ සහභාගිත්වයෙන් පෙළපාලිය මෙවරත් පැවැත්වෙනවා පෙබරවාරි 4 වෙනිදා උදෑසන 8ට ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන්. මේ පෙළපාලියට පසුගිය වසරේ පැවති පෙළපාලිය වගේම ගුවන් හමුදාව විසින් ජාතික ධ්වජය පෙරදැරි කරගෙන ගුවන් හමුදාවේ බෙල් හෙලිකොප්ටර් යානා තුනක් යොදවාගෙන ජාතික කොඩිය ප්‍රදර්ශනය කරමින් ගුවන්ගත වීමටත් සැලසුම් කර තියෙනවා. ක්ලීන් ශ්‍රී ලංකා වැඩසටහනට සමගාමීව ත්‍රිවිධ හමුදාව මගින් නොයෙකුත් වැඩසටහන් දිවයින පුරා මේ ජාතික නිදහස් දිනය සැමරුමට සමගාමීව අපි ඕගනයිස් කරලා තියෙනවා. පෙරහුරු පැවැත්වෙන දිනයන් අපි මතක් කළොත් ජනවාරි 30, 31 සහ පෙබරවාරි 1 වෙනිදා සහ 2 වෙනිදා යන දිනයන්හිදී නිදහස් චතුරස්‍ර පරිශ්‍රයේදී නිදහස් දවසේ තියෙන පෙළපාලියේ පෙරහුරුව පැවැත්වීමට සූදානම් කර තියෙනවා..